අපිට උගන්වපු හාමුදුරු කෙනෙක්, උන්වහන්සේගේ ගම මැදවච්චිය. දවසක් මං යනකොට හාමුදුරුවෝ අඬනවා. මං ඇහුවා මොකද හාමුදුරුවනේ? නෑ සිරිධම්ම අම්මා නැති වුණා කිව්වා. මං ඇහුවා ඉතින් අපිට සාමාන්‍ය කාරණයක් නේ, අපි ඕන තරම් මළ ගෙවල් වලට යනවා. ඊට පස්සේ කිව්වා සිරිධම්ම අම්මා නැති වෙච්ච එක නෙමේ දුක. මොකද්ද දුක? ඊයේ රෑ අක්කා මට කතා කරලා කියනවා අම්මට ටිකක් අමුත්තක් තියෙනවා, පේරාදෙණියෙන් බෙහෙත් ගන්න එක්කයි යන්න වෙයි කියලා. වාහනේත් තියෙනවා, රියදුරත් තියෙනවා. හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? හෙට උදේ මීටින් එකක් තියෙනවා විශ්වවිද්‍යාලේ. ඒක ඉවර වෙලා වාහනේ වන්නම් කියනවා. එළි වෙනකොට අම්මා මැරුණා. හාමුදුරුවන්ට තියෙන දුක මොකද්ද? හාමුදුරුවෝ අදටත් හිතනවා එදා රෑ ගිහින් එක්කන් ආවා නම් අම්මා ජීවත් වෙයි කියලා. තමන්ගේ ප්‍රියයන් වෙනුවෙන් කරන්න තියෙන කටයුතු තප්පරයකින්වත් පහු කරන්න එපා. සමහරු කියනවා නේද, අපේ නිලධාරි මහත්තයොත් කියනවා නේද, පඩි ගත්තාම කරන්න. ඊළඟ මාස පඩියෙන් මොකක් හරි කරන්න ඕනේ. නේ අර කල් දාන එක කොච්චර තියෙනවද? රට පහ කෙරුවා කරන අය වුණා නේ. අපි අපේ ප්‍රියයන්ගේ කාර්යයන් කොච්චර පහු කරනවද? සමහර විට අපේ ගෙදර අඩුපාඩු අපි කොච්චර පහු කරනවද? තමන්ගේ ප්‍රියයන්ට මූලිකත්වය දෙන්න. ගෙදරට, බිරිඳට, දරුවන්ට. ඒක එහෙම නොදුන්නොත් වෙන ඛේදවාචකය.